හොඳයි ආයිබෝවන් කියලා පිළිගන්නවා හැමදෙනාම ඔන්න අදත් ඔයගලන්ට මම අරන් ආවා ස්ට්‍රැටජි එකක්. ඉතින් මේක ඔයාලට කරලා බලන්න පුළුවන්. මම ඔයාලට මේකෙන් ට්‍රේඩ් රියල් account එකේ දාලා පෙන්නන්නම්. ඒ වගේම ඔයාලටත් පුළුවන් මම මේ කියලා දෙන විදිහට මේක හරියට බලාගෙන මේ දේ කරන්න. ඉතින් සාමාන්‍යයෙන් මම දාන ස්ට්‍රැටජි මම හොඳට යූස් කරන ඒවා සහ මම වින් කරන ඒවා විතරයි. ඒ වගේම මම ඒ වගේ සල්ලි මම හොයලා තියෙනවා. ඇත්තටම අන්න ඒ නිසයි මම දාන්නේ. ඒ කියන්නේ ඔයාලට උනත් ඒක බය නැතුව කරන්න පුළුවන්. හින්දා තමයි මම මේක දාන්නේ. නැත්තම් මම කීරවත් ඔයාලා අමාරුයි දාන විදිහේ මෙතඩ් දාන්නේ නැහැ. මොකද එහෙම කරන එකෙන් මට තේරුම් නැහැ. මට ලැබෙන දෙයක්වත් නැහැ. මට මගෙන් ඔයාලට හම්බෙන දෙයක්වත් නැහැ. ඔයාලගෙන් මට හම්බෙන දෙයක්වත් නැහැ. ඒ හින්දා දෙයක් කරද්දි පොඩ්ඩක් කල්පනාවෙන් කරන්න බලන්න. කියන්න පුළුවන් විස්තර කරලා හැමදේම කියලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒවා හරියට බලන්න වැඩේ කරගෙන යන්න. ඒ වගේම තමයි ඊයේ මට මල්ලි කෙනෙක් කතා කරලා ඇත්තටම සන්තෝෂයි මට ගොඩාක්. එයා කිව්වා මගේ ස්ට්‍රැටජි තමයි එයා ගොඩක් යූස් කරේ කියලා. ඒකල්ලා එයා USD 175ක් හෙව්වා කියලා. ඉතින් ඒකල්ලා එයා ඊයේ 135ක් විත්ඩ්‍රෝ කරා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් එයාටත් සුබපතනවා. ඒ වගේම මගේ ස්ට්‍රැටජි බලලා බයිනරි ගේම හරියට ගා ගන්න ඔයාලටත් මං සුබපතනවා. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න මගේ වීඩියෝ වලට කොච්චරක් වින් කරාද කොච්චර ලොස් වුණාද කියලා. මොකද තව කෙනෙක්ට බලන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම දාන්න කමෙන්ට් එකක්. එහෙනම් අපි යන් අද වීඩියෝ එක කොහොමද මේ ස්ට්‍රැටජි එක පාවිච්චි කරන්න කියලා අපි බලමු ගිහින්. හොඳයි මේ ස්ට්‍රැටජි එක මෙන්න මේ විදිහටයි කරන්න. අපි මාකට් එක හදා ගන්න ඕනේ. මේකෙදි මෙන්න මේ විදිහට volatility 10 index මාකට් එක ඒ වගේම over under කියන මෙතඩ් එකෙන් අපි ටික්ස් 5ක් දාගන්න ඕනේ ඩියුරේෂන් එක. ඒ වගේම last digit එක ඔයගලන්ට දාගන්න number 7 දාගන්න last digit එක. ඉතින් මේකෙදි කරන්න තියෙන ඔයාලට මුලින්ම ඔයාලා ඕපන් කරගන්න ඔයාලගේ PC එකේ ස්ටොප් වොච් එක. එහෙම නැත්නම් මෙන්න මේ වගේ ටයිමර් එකක් ඔයාලගේ PC එක අනිවාර්යයෙන්ම තියෙනවා. ඉතින් ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ ඒක රීසෙට් කරගෙන ඊට පස්සේ මෙතනදී හොඳට බලාගෙන ඉන්න රතු පාට 9 ඉලක්කම එනවද කියලා. රතු පාට 9 ඉලක්කම එනවද කියලා හොඳට බලන්න ඉන්න. ඊට පස්සේ ඒ 9 ඉලක්කම ආපු වෙලේ ඉඳන් විනාඩියක් යනකම් මේ ටයිමර් එක ඔන් කරලා විනාඩියක් ඇනලයිස් කරන්න. ඊට පස්සේ බලන්න 9 ඉලක්කම ආවට පස්සේ ටික් 5ක් ගියාම එන ඉලක්කම මොකක්ද කියලා. හරිද? අනිවාර්යයෙන්ම 9 ඉලක්කම ආවට පස්සේ එන ටික් 5ක් ගියාම එන්නේ මොකක්ද කියලා. ඔන්න දැන් 9 ඉලක්කම මට බලන්න බැරි වුණා. ඔයාලා පුළුවන් ඔයාලගේ බයිනරි එකට ගිහිල්ලා මේක ගානට ඔයාලා ඇනලයිස් කරගන්න. මේකදී ඔයාලට කරන්න තියෙන්නේ 9 රතු පාට 9 ඉලක්කම ආවට පස්සේ ඔයාලා ට්‍රේඩ් එකක් මෙන්න මේ අන්ඩර් කියන එකෙන් පර්චේස් කරන්න ඕනේ. රතු පාට 9 ඉලක්කම ආවට පස්සේ මම මේක රියල් account එකේ ට්‍රේඩ් දාලා පෙන්නනවා ඔයාලට වීඩියෝ අන්තිමේදී. ඔයාලට කරන්න තියෙන්නේ රතු පාට 9 ඉලක්කම ආවට පස්සේ ට්‍රේඩ් එක ඩිජිට් අන්ඩර් කියන එකෙන් පර්චේස් කරන්න. වැරදිලාවත් ඩිජිට් ඕවර් කියන එකෙන් පර්චේස් කරන්න එපා. ලොස් වෙලා යයි. ඒ හින්දා ඩිජිට් අන්ඩර් කියන එකෙන් පර්චේස් කරන්න. රතු පාට 9 ඉලක්කම අන්තිම ඉලක්කම රතු පාට 9 ඉලක්කම ආව ගමන් ටක් ගාලා ට්‍රේඩ් එක පර්චේස් කරන්න. ඊට පස්සේ ටික් 5ක් ගියාම ඔයාලට ඩිජිට් අන්ඩර් ඒ කියන්නේ 4 වඩා අඩු ඉලක්කමක් ඔයාලට ලැබෙනවා. ඊට පස්සේ ඔයාලගේ ට්‍රේඩ් එක ඔයාලා වින් කරනවා. ඉතින් මාකට් එක දිහා හොඳට බලන ඉඳලා මේ වැඩේ කරන්න. එහෙනම් අපි ට්‍රේඩ් දෙකක් තුනක් දාලා බලමු කොහොම වෙයිද මොන විදියට වැඩ කරයිද කියලා. Think of you
හොඳයි ඉතින් ඕගොල්ලන්ට මම ට්‍රේඩ් දෙකක් දාලා පෙන්නුවා. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයාලත් වැඩේ කරගන්න ඕනේ. කරලා බලන්න මේක. ඒ වගේම ඕගොල්ලෝ ට්‍රේඩ් මේකෙනුත් සාමාන්‍යයෙන් 3ක් හෝ 5ක් වගේ ගාණක් දාන්න. හැබැයි අනිවාර්යයෙන්ම විනාඩියක් ඉන්නම ඕනේ. විනාඩියක් එකමාරක් විනාඩි දෙකක් ඉන්නවා නම් ඊට වඩා හොඳයි. විනාඩි 5ක් 10ක් ඉන්නවා නම් ඊටත් වඩා හොඳයි. මොකද ලොස් වෙන්න තියෙන chance එක ගොඩක්ම අඩු වෙනවා. සාමාන්‍යයෙන් විනාඩි 10ක් 20ක් විතර ඉඳලා දැම්මොත් අනිවාර්යයෙන්ම ට්‍රේඩ් දාන 6ක් දැම්මොත් 6ම අනිවාර්යෙන් වින් කරනවා. මං අනිවාර්යෙන් මං ගැරන්ට් කරනවා ඒක. මොකද මම කරලා තියෙන හින්දා. මම ඒ දේ කරලා තියෙන හින්දා මම දන්නවා ඒක ඒ විදිහට වෙනවා කියලා. ඔයාලා නිකමට මම අද කියනවට අද ඔයාලා ඒ වැඩේ කරලා බලන්න. එක ට්‍රේඩ් එකක් දාලා විනාඩි 20ක් ඉන්න ඊට පස්සේ අනිත් ට්‍රේඩ් එක දාන්න. ඒක දාලා තව විනාඩි 20ක් ඉඳලා අනිත් එක දාන්න. ඔහොම කරලා බලන්න. ට්‍රේඩ් 6න් 6ම අනිවාර්යෙන් වින් කරනවා. 6න් 5ක් හෝ අනිවාර්යෙන්ම අඩුම තරමේ 6න් 5ක් හෝ වින් කරනවා. ඉතින් ඒ හින්දා සාමාන්‍යයෙන් ඔයාලා විනාඩියෙන් දෙකෙන් වගේ දැම්මොත් 6න් 4ක් වගේ වින් කරයි. ඒකෙදි ඔයාලා ලොස් එක කවර් කරගන්න පුළුවන් විදිහේ ස්ටේක් එකක් දාලා ඒ වැඩේ ඇදගෙන යන්න දිගටම. ඉතින් අර මම අර කියපු විදිහට ඔයාලට මේකෙන් නුත් පුළුවන්. මේකෙන් ට්‍රේඩ් සාමාන්‍යයෙන් 3ක් විතර දැම්මොත් USD එක ගානේ ට්‍රේඩ් 3ම වින් කරගත්තොත් ඔයාලට එක දවසකට USD එකක් හොයන්න පුළුවන්. අර මම ඔයාලට එදා අර ෂීට් එකක් හදලා ඒ දීපු වැඩේ ඒක හරියටම ඔයාලට කරගන්න පුළුවන්. USD එකයි මේක දිනනවා අපිට පේ අවුට් එක 1.40ක්. එතකොට 0.40ක් තමයි අපිට එන්නේ. 0.40ව 3ක් අපිට ආපුවාම 1.20ක් USD 1.20ක් එනවා. එතකොට ඔයාලට දවසකට USD 1.20 ගාන හෙව්වාම මාසෙකට ඔයාලට දවස් 28ට හෝ 25ට හදාගන්න එක මෙතෙන්දී 28කට හැදුවොත් 33ක් ඔයාලට හොයන්න පුළුවන් මේ මෙතඩ් එකෙන් විතරයි. ඉතින් අන්න ඒ විදිහට මෙතඩ් මාරු කර වැඩේ කරන්න ඇත්තටම ඉතාමත් ලේසි දෙයක් මම ඔයාලට කියලා දුන්නේ දා. ඉතින් සුබ පතනවා හැමදෙනාටම මේකත් try කරලා බලන්න. ඔයාලට ෂුවර් නැත්තම් වාගේ 0.35න් කරන්න. ඩිමෝ එකේ ප්‍රැක්ටිස් කරා කියලා මම හිතන්නේ වැඩක් වෙයි කියලා. ඒකින්ද රියල් එකේ 0.35න් හොඳට ඇනලයිස් කරලා බලලා දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. වීඩියෝ එකක් දැම්මහම ඔයාලට notification එකක් එයි. එතකොට ඒ වගේම comment එකක් අනිවාර්යෙන් දාන්න. ඔයාලගේ මේ වගේ trading කරන group තියෙනවා නම් හරි මේ වගේ trade කරන යාළුවෝ ඉන්නවා නම් යාළුවටත් මේ වීඩියෝ share කරන්න. එහෙනම් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා හැම දිනකටම.